ඔය අම්මලා අහනවා තාත්තලාගෙන් ටිකක් උයලා තියලා බෙදලා තිබ්බට පස්සේ කෑවද කියලා අහනවනේ. එතකොට කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. කියන්නේ නැත්නම් අපුරුට තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්න නැත්නම් අනිත් පැත්තට. කාත් එක්කද ගෙදර හොඳින් කතා කරන්න පුළුවන්? ළමයිට කියන්නකො දෙතුන් පාරට වැඩියෙන් කන්න කියලා. අඩි හප්පලා කියන්න අඩේ හිටපියව කන්නම් කියලා. ළමයෙකුට පින්නතුනේ කියන්න බෑ කන්න කියලා. දෙමව්පියෝ කන්න එන්නේ. මොකක්ද ගෙදර තියෙන සැනසීම? ජීවිතේ.